පසුගිය සතියේ ව්‍යාපාරික ලෝකයෙන් වාර්තා වූ නවතම පුවත් සමගින් අදත් අද දෙරණ Biz Journal. කොළඹ වරාය නගරයේ පෝර්ට් සිටි බිස්නස් සෙන්ටර්ස්හි ඉදිකිරීම් කටයුතු සඳහා මුල්කල තැබීම පසුගියදා සිදු කෙරුණා. කොළඹ වරාය නගර ව්‍යාපෘතියේ ප්‍රමුඛතම ව්‍යාපාරික කේන්ද්‍රස්ථානය වන පෝර්ට් සිටි බිස්නස් සෙන්ටර්හි ඉදිකිරීම් කටයුතු සඳහා මුල්කල තැබීම පසුගියදා උත්සවාකාරයෙන් සිදු කෙරුණා. ඒ අග්‍රාමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතාගේ ප්‍රධානත්වයෙන් මෙම සුවිශේෂී අවස්ථාව සඳහා මහජන චීන සමූහාණ්ඩුවේ ශ්‍රී ලංකා තානාපතිවරයා ආණ්ඩුවේ මැති ඇමතිවරුන් සහ කොළඹ වරාය නගර ආර්ථික කොමිසමේ සමාජිකයන් ඇතුළු පිරිසක් සහභාගී වුණා. When the President in July 22 asked me to take over the chairmanship of the Port City Economic Commission. 2022 වසරේ ජූලි මාසයේදී ජනාධිපතිවරයා කොළඹ වරාය නගර ආර්ථික කොමිසමේ සභාපති ධුරය භාරගන්න ආරාධනා කළ වේලාවේ ලෝක වෙළඳ මධ්‍යස්ථානයේ මගේ ජනේලයෙන් බැලූ විට දකින්න ලැබුණේ කාන්තාරයක් වගේ දර්ශනයක්. මාස 15ක් ගත වෙද්දී එම භූමියේ යටිතල පහසුකම් බොහෝමයක් සම්පූර්ණ කර අවසන්. බොහෝමයක් නියාමන කටයුතුද මේ වන විට අවසන් කර තිබෙනවා. එලෙස සපුරාලිය යුතු තවත් වැදගත් නියාමන කටයුත්තක් තමයි බැංකු කටයුතු සඳහා වන රෙගුලාසි. එය තවමත් සම්පූර්ණ කළ යුතු රෙගුලාසියක්. එය වරාය නගරයට නිදහස් ප්‍රාග්ධන පාලනයක් ඇතිවීමට තීරණාත්මකයි. වරාය නගරය තමයි ශ්‍රී ලංකා ඉතිහාසයේ විශාලතම ඍජු විදේශීය ආයෝජන ව්‍යාපෘතිය වන්නේ. ඒ ඉදිරි අනාගතයේදී වාර්ෂිකව අපේ දළදේශ නිෂ්පාදනයට ඩොලර් බිලියන 15 බැගින් එක් කිරීමේ හැකියාවෙන් යුක්තයි. Into our GDP annually in the future. As Chairman stated, the only delay that is holding them back. සභාපතිවරයා පැවසූ ආකාරයටම පමාවකට හේතු වී තිබෙන්නේ බැංකු රෙගුලාසිවල පමාව විතරයි. එය දැනට මහ බැංකුව විසින් සකස් කරලා තියෙන්නේ. පසුගිය සතියේත් අප ඒ පිළිබඳව සාකච්ඡා කිහිපයක් පැවැත්තුවා. මට අනෙක් බලධාරීන්ට කියන සුබ පණිවිඩයක් තියෙනවා. ඒ උපරිම වශයෙන් තවත් සති 2ක් හෝ 3ක් ඇතුළත බැංකු රෙගුලාසින් අපට අවසන් කරන්න පුළුවන් වෙයි. ඉතින් එතැන් සිට අපට ඉදිරියට යන්න පුළුවන්. And we will be ready to go. මූල්‍යමය ශේෂ්ත්‍රයේ කේන්ද්‍රස්ථානය ගොඩනැගීමේ කටයුතු අද ආරම්භ වෙන මොහොතේදී චීන මහජන රජයටත් ඒ වාගේම අපහා එක්ව කටයුතු කරන වරාය සංවර්ධන චීන සමාගමටත් මේ අවස්ථාවේ අපේ ස්තුතිය පුද කරන අතර මේට සහයෝගය සඳහා එක්ව සිටින සියලු දෙනාට ගරු ජනාධිපතිතුමා වෙනුවෙනුත් රජය වෙනුවෙනුත් අපගේ සුබ පැතුම් එකතු කරනවා. ශ්‍රී ලංකාව මුහුණ දී ඇති ආර්ථික අර්බුදයෙන් ගොඩේම සඳහා කොළඹ වරාය නගරය හරහා විශාල දායකත්වයක් ලබාගත හැකි බව කොළඹ වරාය නගර ආර්ථික කොමිසමේ සමාජික සාලිය වික්‍රමසූරිය මහතා පවසනවා. ශ්‍රී ලංකාව මුහුණ දී ඇති ආර්ථික අර්බුදයෙන් ගොඩේම සඳහා කොළඹ වරාය නගරය හරහා විශාල දායකත්වයක් ලබාගත හැකි බව කොළඹ වරාය නගර ආර්ථික කොමිසමේ සමාජික සාලිය වික්‍රමසූරිය මහතා පවසනවා. වරාය නගරයේ සමග ශ්‍රී ලංකාවේ ආර්ථික ශිතිජය ප්‍රතිනිර්මාණය කිරීම යන තේමාව යටතේ පැවති ප්‍රසිද්ධ දේශනයක් අමතමින් ඔහු මේ බව පවසා සිටියා. In terms of where we are in our economic recovery, we would be lucky to have this asset as part of Sri Lanka's toolkit for economic recovery. Even if we were not in need of economic recovery, this would be a very useful asset to leverage. Well, now that we are where we are and striving to get out of the constraints that our tight economy has brought upon us, it is very, very important. If used in the right way, the port city will soon change its name to the International Financial and Tech City. Can project of this size take off without tax concessions? Not everybody working inside the port city, not every authorized person has any exemptions from income tax. It's only those that have been classified as businesses of strategic importance, and that is sector specific. That has certain targets, certain minimum investment quantities, certain minimum turnover, certain minimum employment specifications, certain trust sectors which have been selected at the highest level of the executive and the cabinet. Those can be classified as businesses of strategic importance, and as such they would be entitled to a tax incentive. Now, the important part about that is, from an incentive point of view, it is supposed to be something that is given in the absence of which nothing would happen. So it is actually supposed to incentivize an investment that would not take place without it. So what the Commission is doing is analyzing the business models of these proposed BSIs to understand whether an incentive is actually necessary or not. Some projects require to be incentivized because
They may be high capital intensive projects. Now, for example, you wanted somebody to come and spend a $500 million amount of money on a big vertical development. In such cases, tax incentives are a risk mitigation for them. I'm afraid we compete with tax incentives globally. While we are in an IMF program, we are highly discouraged from offering tax incentives. We are not throwing them around like confetti. APs do not get tax incentives. BSIs will get some tax incentives depending on the nature of the business. Actually, what we need right now is investment. We need employment. We need knowledge transfer. We need global visibility. If we take a position that is too conservative on that, we may find that we are depriving ourselves of future economic potential. So it's a balance. There are a lot of similar cities coming up around the world. What would Sri Lanka's port city or international financial and technology cities' competitive advantage be over many other cities, similar cities coming up? From the discussions I've had with many over the last 2.5 years, they very much like the Sri Lanka brand. They very much like the Sri Lanka lifestyle. So that's a huge part of our attraction is the location, the lifestyle, the proximity to international trade. Those are very investor-specific USPs. පරාක්‍රම නීතිය తాවකාලිකව අත්හිටුවීම සඳහා කැබිනට් අනුමැතිය පසුගිය සතියේදී ලැබී තිබුණා. කෙසේ වෙතත් ණය පැහැර හරින්නන් සුළු සංඛ්‍යාවකගේ ඉල්ලීම මත පරාටේ ක්‍රියාවලිය අත්හිටුවීම හේතුවෙන් බැංකු චකිතයට පත්ව ඇති බව ශ්‍රී ලංකා බැංකු සංගමය පවසනවා. පරාටේ නීතිය තාවකාලිකව අත්හිටුවීම සඳහා වන සංශෝධන කෙරුම් පතට නීතිපතිගේ නිෂ්කාශනය ලැබී ඇති අතර එය රජයේ ගෙසට් පත්‍රය පළ කිරීමට සහ පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීමට කැබිනට් අනුමැතිය හිමිව තිබෙනවා. පසුගියදා පැවති කැබිනට් තීරණ දැනුම් දීමේ ප්‍රවෘත්ති සාකච්ඡාවේදී කැබිනට් ප්‍රකාශක අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතා පැවසුවේ සුළු සහ මධ්‍ය පරිමාණ ව්‍යවසායකයන් වෙනුවෙන් මෙම පියවරගත් බවයි. ණය ගැනුම්කරුවන් විසින් නොගෙවා පැහැරාරින ලද ණය අයකර ගැනීම සඳහා එම ණය වෙනුවෙන් උගස් කරනු ලැබ ඇති යම් දේපළක් ප්‍රසිද්ධ වෙන්දේසිය විකිණීමට අදාළ බැංකු විසින් ගනු ලබන ක්‍රියාමාර්ග 2024 දෙසැම්බර් 15 වෙනි දින දක්වා తాවකාලිකව අත්හිටවීමටත් ඒ සඳහා විධිවිධාන සැලැස්වීම පිණිස විශේෂ විධිවිධාන පනත සංශෝධනය කිරීමටත් කැබිනට් මණ්ඩලයේ අනුමැතිය ලබා දී තිබුණා. ඒ අනුව නීති කිටුම්පත් සම්පාදක විසින් සකස් කර ඇති සංශෝධනයට නීතිපතිතුමාගේ නිෂ්කාශන ලැබිලා තියෙනවා. ඒ රජයේ ගැසට් පත්‍රය පළ කිරීමටත් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීමටත් කැබිනට් පත්‍රිකාවට අනුමැතිය ලැබුණා. මේ අතර මේ සම්බන්ධයෙන් නිවේදනයක් නිකුත් කරමින් ශ්‍රී ලංකා බැංකු සංගමය පවසන්නේ සමස්ත ව්‍යාපාරික ප්‍රජාව නියෝජනය නොකරන ණය පැහැර හරින්නන් කිහිප දෙනෙකුගේ බලපෑම්වලට ප්‍රතිචාරයක් ලෙස පරාටේ නීතිය හරහා ණය අයකර ගැනීම අත්හිටුවමින් ආණ්ඩුවගත් ඒකපාර්ශවීය තීරණය මෙරට ආර්ථිකයේ හදවත හා ජීවනාලිය බඳ වූ බැංකු ක්ෂේත්‍රයට විශාල ඍණාත්මක බලපෑමක් ඇති කරනු ඇති බවයි. මෙලෙස ණය අයකර ගැනීමේ නීති මැඩ පැවැත්වීම සඳහා රජයේ මැදිහත් වීම අනතුරු ඇඟවීමක් වන බව සියලුම බැංකු නියෝජනය කරන ශ්‍රී ලංකා බැංකු සංගමය පවසනවා. මේ පිළිබඳව බැංකු සමග කිසිදු සාකච්ඡාවක් සිදු කර නොමැති බව පෙන්වා දෙන සංගමය රජයේ මෙම තීරණය හේතුවෙන් සියලුම ව්‍යාපාරිකයන්ට ණය ලබා ගැනීමේ පිරිවැය වැඩි වෙනු ඇති බවයි පෙන්වා දෙන්නේ. එම සංගමය තවදුරටත් අවධාරණය කළේ පරාටේ ක්‍රමය ක්‍රියාත්මක කිරීම අත්හිටුවීම මගින් ණය පැහැර හැරූ පුද්ගලයන්ගේ උකසට තැබූ වත්කම් සුරැකීමට නොහැකි බවත් බැංකු විසින් අධිකරණය හරහා උකස් වත්කම් සම්බන්ධ නෛතික ක්‍රියාමාර්ග පෙරසේම සිදු කරන බවත්ය. පරාටේ ක්‍රමය මෙම ක්‍රියාවලියේ ප්‍රමාදවීම නිසා ඇතිවන බලපෑම් අවම කරන නමුත් ණය අයකර ගැනීම සඳහා බැංකුවලට ඇති විකල්ප ක්‍රම අතරින් එය එකක් පමණක් වන බව ශ්‍රී ලංකා බැංකු සංගමය වැඩිදුරටත් පෙන්වා දෙනවා. 2024 වසරේ පළමු මාස දෙක තුළදී 6000 ඉක්ම වූ විදේශ සංචාරකයන් පිරිසක් රැගත් සුඛෝපභෝගී මගී නෞකා 6ක් හම්බන්තොට ජාත්‍යන්තර වරාය වෙත පැමිණ තිබෙනවා. 2024 ජනවාරි සහ පෙබරවාරි මාස දෙක තුළදී සුඛෝපභෝගී මගී නෞකා 6ක් හම්බන්තොට ජාත්‍යන්තර වරාය වෙත පැමිණ තිබෙනවා. එම නෞකා 6න් පැමිණ ඇති සමස්ත විදේශ සංචාරකයන් සංඛ්‍යාව 6000 ඉක්ම වන බවයි වාර්තා වන්නේ. ශ්‍රී ලංකාව සහ තායිලන්තයේ ෆුකෙට් අතර යාත්‍රා කළ සෙලිබ්‍රිටි මිලේනියම් නෞකාව පෙබරවාරි 14 සහ 26 දිනයන්හිදී හම්බන්තොට වරාය වෙත දෙවරක් ළඟා වී තිබෙනවා. ෆුකෙට් බලා ගිය සිල්වර් මූන් නෞකාව පෙබරවාරි 20 වෙනිදා කොළඹ වරායෙන් පැමිණ හම්බන්තොට වරාය වෙත පැමිණ තිබෙනවා. 2024 ජනවාරි මාසයේදී ඒ ශ්‍රේණියේ සුඛෝපභෝගී මගී නෞකාවක් වන ලාජෙක් කාටිය සහ බාලදිවයිනේ සිට ශ්‍රී ලංකාවට පැමිණි රිවෙරා යන නෞකාවද හම්බන්තොට වරායට සේන්තු වී ඇති තවත් නෞකාවන් දෙකක්.
රිවේඩා නෞකාව එහි සිට ෆුකෙට් දක්වා යාත්‍රා කළ අතර ලාජක්කාටිය මගී නෞකාව ශ්‍රී ලංකාවේ ගාල්ල, ත්‍රිකුණාමලය සහ කොළඹ වරායන් වෙත සංචාරය කර තිබෙනවා. දන්ත ජොන් විල්ස් ජංගම දන්ත වෛද්‍ය සායනය එළි දැක්වීම පසුගියදා සිදු කෙරුණා. ශ්‍රී ලංකාවේ දන්ත වෛද්‍ය සන්නාමය ජාත්‍යන්තරයට රැගෙන ගිය දන්තජ ප්‍රීමියර් ඩෙන්ටල් චේම්බර්ස් පසුගියදා ජංගම වෛද්‍ය සායනයක් ලෙස දන්තජ ඔන් වීල්ස් එළි දැක්වීමට කටයුතු කළා. ඒ අනුව ශ්‍රී ලංකාවේ ප්‍රථම වරට අතිසුඛෝපභෝගී ජංගම බස් රථයක් තුළ සුවපහසු ප්‍රතිකාර අසුන් දෙකක් සහිතව ලොව නවීනතම තාක්ෂණය සහ විශේෂඥ වෛද්‍යවරුන් ප්‍රමුඛ කාර්ය මණ්ඩලයක අධීක්ෂණය සහ මඟ පෙන්වීම යටතේ මුඛ සෞඛ්‍ය සේවා ලබා ගැනීමේ අවස්ථාව එමගින් සලසා දී තිබෙනවා. අමාත්‍යංශ සංස්ථා අධිකාරී ඇතුළු රාජ්‍ය ආයතන, පෞද්ගලික ආයතන, පුද්ගලික විශ්වවිද්‍යාල සහ ජාත්‍යන්තර පාසල්, කර්මාන්තශාලා, ප්‍රදර්ශන භූමි ඉලක්ක කර ගනිමින් දන්තජ ඔන් වීල්ස් ජංගම මුඛ සෞඛ්‍ය සේවා බස් රථය රටවටා සංචාරය කිරීමට නියමිතයි. ජපානයේ නිෂ්පාදිත සුසුකි වැගන්ආර් වාහන මාදිලිවල ඉන්ධන පද්ධතියට අදාළව ආරක්ෂිත නැවත කැඳවීමක් නිවේදනය කර තිබෙනවා. සුසුකි මෝටර් කෝපරේෂන් ජපාන් විසින් ජපානයේ නිෂ්පාදිත සුසුකි වැගන් ආර් වාහන මාදිලිවල ඉන්ධන පද්ධතියට අදාළව ආරක්ෂිත නැවත කැඳවීමක් නිවේදනය කර තිබෙනවා. ඒ අනුව ශ්‍රී ලංකාවේ සුසුකි වාහන සඳහා එකම බලයලත් නියෝජිතයා වන ඇසෝසියේටඩ් මෝටර්වේස් ප්‍රයිවට් ලිමිටඩ් සමාගම සුසුකි වැගන් ආර් හිමිකරුවන්ගේ ආරක්ෂාව සහතික කිරීම සඳහා ක්‍රියාකාරී පියවර ගැනීමට කටයුතු කරමින් සිටින බවයි වාර්තා වන්නේ. මෙම ආරක්ෂිත නැවත කැඳවීම වාහනයේ ඉන්ධන පද්ධතිය තුළ ඇති ඉන්ධන අපිරිසිදු අවහිරතා නිවැරදි කිරීම සඳහා ගන්නා ලද පියවරක් වනවා. විශේෂයෙන් වැරදි ඉන්ධන කියවීම, ප්‍රමාණවත් ඉන්ධන සම්බන්ධයෙන් නිසි අනතුරු ඇඟවීම නොමැතිකම හේතුවෙන් එන්ජිම ඇනහිටීම වැනි කරුණු සම්බන්ධයෙන් මෙම යලි කැඳවීම සිදු කරනු ඇති. මෙලෙස බලපෑමට ලක් වූ මාදිලි අතර සුසුකි වැගන් ආර් ප්‍රීමියම්, සුසුකි වැගන් ආර් FX FZ, සුසුකි ස්පේසියා සහ සුසුකි ස්ට්‍රින්ගේ ඇතුළක් වන බව වැඩිදුරටත් සඳහන් වනවා. ශ්‍රී ලංකන් ගුවන් සේවය කොරියානු ගුවන් සේවය සමග හවුල්කාරීත්වයකට එළඹ තිබෙනවා. ශ්‍රී ලංකන් ගුවන් සේවය සහ කොරියානු ගුවන් සේවය එක්ව කොළඹ සහ සෝල් අතර ගුවන් ගමන් සේවාවන් තවදුරටත් පුළුල් කිරීමට පියවරගෙන තිබෙනවා. මාර්තු 15 වනදා සිට ක්‍රියාත්මක වන මෙම හවුල්කාරීත්වය යටතේ කොළඹ සහ සෝල් අතර ගමන් කරන ගුවන් මගීන්ට ගුවන් සේවාවන් දෙකම භාවිත කරමින් තමන්ට අවශ්‍ය ගමනාන්තය කරා ගමන් කිරීමට හැකියාව පවතිනවා. එමෙන්ම කොරියානු ගුවන් සේවයේ තනි ගුවන් ප්‍රවේශ පත්‍රයක් මගින් ශ්‍රී ලංකන් ගුවන් සේවයට අයත් ගුවන් යානාවලින් සෝල් ඉන්චියොන්, සිංගප්පූරුව, චෙන්නයි සහ මාලය වෙතට ගමන් කිරීමේ හැකියාව පවතිනවා. ශ්‍රී ලංකන් ගුවන් සේවය මේ වන විට කොළඹ සිට ඉන්චියොන් දක්වා සතියකට දෙවතාවක් ඍජු ගුවන් ගමන් ක්‍රියාත්මක කරන අතර මෙම නව හවුල්කාරීත්වය යටතේ සතියේ සෑම දිනකම කොළඹ සිට සිංගප්පූරුව හරහා සෝල් ඉන්චියොන් වෙත යාමට අවස්ථාව උදාවන බවයි වාර්තා වන්නේ. ශ්‍රී ලංකන් ගුවන් සේවය කොළඹ සහ චෙන්නයි අතර සහ කොළඹ සහ මාලය අතර දිනකට ගුවන් වාර 3 බැගින් සිදු කරන අතර කොරියානු ගුවන් සේවයට අයත් මගීන්ටද මෙම ගුවන් යානා මගින් තම ගමනාන්ත වෙත යාමට හැකිවීම ඉමහත් පහසුවක් වනු ඇති. නව හවුල්කාරීත්වය යටතේ ක්‍රියාත්මක ප්‍රවේශපත් ශ්‍රී ලංකන් ගුවන් සේවයේ සහ කොරියන් ගුවන් සේවයෙහි මාර්ගගත මිලදී ගැනීමේ පහසුකම ඔස්සේ සහ විකුණුම් කාර්යාල හරහා මෙන්ම සංචාරක නියෝජිතායතන හරහාද මිලදී ගත හැකියි. ශ්‍රී ලංකන් ගුවන් සේවය සහ කොරියානු ගුවන් සේවය අතර මෙම හවුල්කාරීත්වය ආරම්භ කිරීමට හැකිවීම ශ්‍රී ලංකාව සහ දකුණු කොරියාව අතර පවතින සම්බන්ධතාව වැඩි දියුණු කිරීමේ සන්ධිස්ථානයක් ලෙසද සැලකිය හැකියි. සහයෝගීතාව සහ ගුණාත්මක සේවාවක් මගින් සිය ගුවන් මගින් සඳහා සුවපහසු සංචාරක අත්දැකීම් ලබා දීම ගුවන් සමාගම් දෙකෙහිම අරමුණ වනවා. PMI ශ්‍රී ලංකා චැප්ටර් විසින් සංවිධානය කරන කලාපීය ව්‍යාපෘති කළමනාකරන සම්මන්ත්‍රණය සහ සම්මානුලෙල 2024 මැයි මාස 31 වනදා පැවැත්වීමට කටයුතු සූදානම් කර තිබෙනවා. PMI ශ්‍රී ලංකා චැප්ටර් විසින් 2024 වසරට අදාළව සංවිධාන කරන කලාපීය ව්‍යාපෘති කළමනාකරන සම්මන්ත්‍රණය සහ සම්මාන උළෙල මැයි මාස 31 වෙනිදා පැවැත්වීමට කටයුතු සූදානම් කර තිබෙනවා. මෙවර එහි තේමාව වනුයේ ඒකාබද්ධ කිරීමේ උපාය මාර්ග සහ නායකත්වය තුළින් ව්‍යාපෘති විශිෂ්ටත්වය ළඟා කර ගැනීම යන්නයි. මේ පිළිබඳ දැනුවත් කිරීමේ මාධ්‍ය හමුවක් පසුගියදා පැවැතුණා. එසස් නවීනතම සෙන්බුක් ප්‍රීමියම් ලැප්ටොප් පරිගණකය මගින් තවත් ලැප්ටොප් පරිගණක 3ක් පාරිභෝගිකයින් වෙත හඳුන්වා දීම පසුගිය සතියේදී සිදු වුණා.
තයිවානයේ තාක්ෂණික දැවැන්තයා ලෙස නම්දරු එසූසි මෙරට සමාගම වන ඇසූස් ශ්‍රී ලංකා වසරේ මුල්ම එළි දැක්වීමේ උළෙල පවත්වමින් නවතම ඇසූස් ලැප්ටොප් පරිගණක 3ක් ශ්‍රී ලාංකික පාරිභෝගිකයන් වෙත ඉදිරිපත් කර තිබෙනවා. මෙම නවතම ඇසූස් ලැප්ටොප් පරිගණක පාරිභෝගිකයන්ගේ වැඩ කටයුතු අසමසම ලෙසින් කාර්යක්ෂම කරන බහුකාර්ය ලැප්ටොප් පරිගණක වන අතර ඕනෑම තැනක පහසුවෙන් රැගෙන යාමේ හැකියාවද ඒ සතුව පවතිනවා. පසුගියදා පැවති එළි දැක්වීමේ උළෙලේදී මෙම නවීනතම ලැප්ටොප් පරිගණක පාරිභෝගිකයන් වෙත හඳුන්වා දීම සිදු වුණා. අද අපි ලොන්ච් කරලා තියෙන්නේ අපේ ZenBook සහ ගේමිං යුනිට්ස් වල අලුත්ම ස්කියුස් ටික තමයි අද අපි ලොන්ච් කරලා තියෙන්නේ. මේන් ෆෝකස් එක තමයි ZenBook Duo කියන නෝට්බුක් එක. අද මම හිතන්නේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ZenBook Duo එක කියන්නේ ඩුවල් ස්ක්‍රීන් ලැප්ටොප් එකක්. ඒකත් එක්කම අද අපි ගේමිං ස්කියුස් හුඟක් ලොන්ච් කරලා තිනවා. හයි එන්ඩ් ගේමිං නෝට්බුක්ස් වගේ. So ඇත්තටම ZenBook එකයි ගේමිං නෝට්බුක් එකයි හැර ASUS ආයතනයේ low end ඉඳන් high end වෙනකන්ම අපිට නෝට්බුක්ස් හුඟක් ලොකු රේන්ජ් එකක් තියෙනවා සප්ලයි කරන්න. So ඒ අතින් ගත්තම ASUS කියන බ්‍රෑන්ඩ් එක හැම කෙනෙක්ටම වාසියක් වෙන විදිහට පාවිච්චි කරන්න පුළුවන් බ්‍රෑන්ඩ් එකක්. හැබැයි අද අපි ફોකස් කරන්නේ ZenBook Duo කියන SKU එකයි G series කියන ROG ලැප්ටොප් එක තමයි අද අපි ලොන්ච් කරේ. ඉතින් ඒක ඇත්තටම ලොකු සක්සස්ෆුල් ඉවෙන්ට් එකක්. අපිත් හුඟක්ම බලාපොරොත්තුවෙන් ඉන්නවා මේක මාකට් එකට ඉක්මනට ලොන්ච් කරලා මේක කන්සියුමර්ස් ලගේ අතට යන්න. පසුගිය සතියේ කොළඹ කොටස් වෙළඳපොළ ගනුදෙනු සහ රජයේ සුරකුම් පොත් වෙළඳපොළ ගණතුණු වෙතටයි මිලඟට අපගේ අවධානය. ශ්‍රී ලංකා මහ බැංකුවේ රාජ්‍ය ණය දෙපාර්තමේන්තුව පසුගිය මාර්තු 13 වෙනිදා රුපියල් මිලියන 1,80,000ක භාණ්ඩාගාර බිල්පත් වෙන්දේසියක් කැඳවා තිබුණා. ඒ සඳහා රුපියල් මිලියන 2,89,884ක ලන්සු ප්‍රමාණයක් ලැබී තිබුණු අතර එහිදී රුපියල් මිලියන 1,67,300ක ලන්සු ප්‍රමාණයක් පමණක් පිළිගෙන තිබුණා. මෙවර වෙන්දේසියේදී එක් කල්පිරීමේ කාලයන්ට අදාළ බර තබන ලද සාමාන්‍ය පළදා අනුපාතිකයන්හි ඉහළ යාමක් දක්නට ලැබුණා. පසුගිය සතියේ කොළඹ කොටස් වෙළඳපොලේ ගනුදෙනු විශ්ලේෂණය කිරීමේදී 11 වෙනි සඳුදා ඒකක සියලු කොටස් මිල දර්ශකයේ ඒකක 79.13කින් ඉහළ ගියා. පිරිවැටුම හැටියට රුපියල් බිලියන 1.9ක් වාර්තා වුණා. සාකච්ඡා කළ ගනුදෙනු හැටියට LIOC සමාගමේ ගනුදෙනු සඳහන් කරන්න පුළුවන්. ඒ වගේම 12 වෙනි අඟහරුවාදා නැවත වාරයක් ඒකක 50.37කින් සීලි කොටස් මිල දර්ශකයේ ඉහළ ගියා. පිරිවැටුම 1.4 බිලියන 1.4ක් සටහන් වුණා. සාකච්ඡා කළ ගනුදෙනු හැටියට හෙළ ක්ලෝදින් සමාගම, හේමාස් හෝල්ඩින්ග්ස්, ඩයලොග් ඇක්සියාටා සමාගම සහ HNB බැංකුවේ කොටස් ගනුදෙනු සඳහන් කරන්න පුළුවන්. ඒ වගේම 13 වෙනි බදාදා ඒකක 111.5 බිඳුවකින් සීල කොටස් මිල දර්ශකයේ ඉහළ ගියා. පිරිවැටුම හැටියට බිලියන 2ක අගයක් අපිට පිළිඹු වුණා. ඒ වගේම සාකච්ඡා කළ ගනුදෙනු හැටියට හේලි සමාගම, DFCC, Sunshine Holdings, HNB, හේලිස් ෆැබ්‍රික් සහ යන සමාගම් වල ගනුදෙනු සඳහන් කරන්න පුළුවන්. 14 වෙනි බ්‍රහස්පතින්දා ඒකක 31.02කින් ඉහළ සීල කොටස් මිල දර්ශකයේ ඉහළ ගියා. ඒ වගේම පිරිවැටුම හැටියට රුපියල් බිලියන 1.9ක් වාර්තා වුණා. CIC non voting සමාගම, Valuable One සමාගම සහ HNB බැංකුවේ කොටස් සාකච්ඡා කළ ගනුදෙනු හැටියට කැපී පෙනුණා. ඒ වගේම සිකුරාදා 15 වෙනි සිකුරාදා ඒකක 38.81කින් සියලු කොටස් මිල දර්ශකයේ ඉහළ ගියා. නැවත වාරයක් පිරිවැටුම රුපියල් බිලියන 1.62ක අගයක් වාර්තා කෙරුවා. යූනියන් කාබයිඩ් සහ CIC non voting සමාගමේ කොටස් සාකච්ඡා කළ ගනුදෙනු හැටියට සටහන් වුණා. පිබිදීමක් තිබෙන කොටස් වෙළඳපොලේ ඉදිරි කාලයේදී විශේෂයෙන්ම ඉදිරි සතියේදී ඒ පිබිදීම නැත්නම් ඒ ධනාත්මක ස්වභාවය අපිට දකින්න පුළුවන් හැටියට අපි බලාපොරොත්තු වෙනවා. ආයතනික පුවත් කිහිපයක් දැන්. ශ්‍රී ලංකාවේ තිරිඟුපිටි නිෂ්පාදනයේ ප්‍රමුඛයා වන සෙරන්ඩි ෆ්ලාමිල්ස් සිය ප්‍රධාන පාරිභෝගිකයින් සමග ඩුබයිහි පැවති ජාත්‍යන්තර වශයෙන් කීර්තිමත් ගුල්ෆුඩ් 2024 ප්‍රදර්ශනයට පසුගියදා සහභාගී වුණා.
ශ්‍රී ලංකාවේ යාත්‍රා සහ දීවර ආම්පන්න නිෂ්පාදනය කරන රජය සතු එකම සමාගම වන සීමා සහිත සීනෝඩ් පදනම SLT ඩිජිටල් සර්විසස් සමග එක් වී සිය වෙබ් අඩවිය සම්පූර්ණයෙන්ම වැඩිදියුණු කර නැවත දියත් කිරීමට පසුගියදා කටයුතු කළා. ඩීමෝ ඇග්‍රි බිස්නස් සිය දීර්ඝකාලීන හවුල්කරුවෙකු වන මහින්ද්‍රා ට්‍රැක්ටර්ස් සමග එක්ව පසුගිය මහකන්නේදී හඳුන්වා දුන් මහින්ද්‍රා යූஓටෙක් +585 ට්‍රැක්ටර් රථය හඳුන්වා දීම කෙටි කාලයක් තුළ මෙරට ගොවි ජනතාව අතර බෙහෙවින් ප්‍රචලිත වීමත් සමග එම ට්‍රැක්ටර් රථ සඳහා වසරක කාලයක් සඳහා නොමිලේ නඩත්තු සේවා ඇතුළු තවත් පහසුකම් රැසක් පිරිනැමීමට ඩීමෝ ඇග්‍රි බිස්නස් විසින් කටයුතු සම්පාදනය කර තිබෙනවා. යුනිලිවර් ශ්‍රී ලංකා සමාගම සහ කාර්මික සංවර්ධන මණ්ඩලය එක්ව ශ්‍රී ලංකාවේ කුඩා හා මධ්‍ය පරිමාණ ව්‍යවසායන් නගා සිටුවීමේ අරමුණින් තෙවරක් සඳහා වූ අවබෝධතා ගිවිසුමකට අත්සන් තැබීම පසුගියදා සිදු වුණා. The Association of Chartered Certified Accountants විසින් පසුගියදා සංවිධාන කළ ශ්‍රී ලංකා තිරසාර වාර්තාකරණ සම්මාන ප්‍රදානෝත්සවයේදී සෙලින්කෝ ලයිෆ්හි 2022 වාර්ෂික වාර්තාව මූල්‍ය සේවා හා රක්ෂණ අංශයේ හොඳම වාර්තාව ලෙස සම්මානයෙන් පිදුම් ලැබ තිබෙනවා. මෙරට දේපල වෙළඳාම් ක්ෂේත්‍රයේ පුරෝග්‍රාමියෙකු වන ප්‍රයිම් ලෑන්ඩ් සමාගමේ නවතම ව්‍යාපෘතිය ද රෙසිඩන්සීස් හි ඉදිකිරීම් කටයුතු පසුගියදා තලවතුගොඩ සමගි මවතේදී ආරම්භ වුණා. Biz Journal අදට අවසන්. ව්‍යාපාරික ලෝකයේ නවතම පුවත් සඳහා පිවිසෙන්න www.adadaranabiz.lk අපගේ ව්‍යාපාරික පුවත් වෙබ් අඩවිය වෙත. ඔබට ජයග්‍රාහී සතියක්.